වෙනද වගේම අදත් චැසි රිපෙයාර් එකක් තමයි අරන් ඇවිල්ලා තියෙන්නේ. මේ KTM 250 2026. බලමු කොහොමද මොකද්ද ඇද වෙලා තියෙන්නේ කියලා. අනිත් බයිසිකල් වගේම මේ බයික් එකෙත් වෙලා තියෙන්නේ ඇක්සිඩන්ට් එකකින් චැසිය එන්ජිම පැත්තට ලං වෙලා තියෙනවා. මෙතන රැල්ලක් වැහලා තියෙන්නේ. සාමාන්‍ය ඔතනින් අඟලක් විතර පිටිපස්සට ආවා කියන්නේ මඩ් ගාඩ් එක ළඟින් අඟල් කිහිපයක්ම මේ ලං වෙනවා. මේකෙත් වෙලා තියෙන්නේ ඒ ගැටලුව තමයි. පේජ් එක ෆලෝ කරලා තියාගන්න. අපි ඉස්සරහට වීඩියෝ කිහිපයක්ම අරන් එන්නම් චෙසි රිපෙයාර් එකේ ෆයිනල් අවුට්පුට් එක කොහොමද කියලා.